kaluwa watunu ඇල්ල. ඉතින් මට පේන්නේ kaluwa watunu ඇල්ල. රත්න ඇල්ල ගාව ඉඳලා කිලෝමීටර් 2ක් විතර තියෙන පල්ලෙහාට එන්න ඕන. kaluwa watunu ඇල්ල බලන්න. ඉතින් kaluwa watunu ඇල්ල කියන එක හැදුනේ කොහොමද කියලා ජනප්‍රවාදී සඳහන් වෙන විදිහට kaluwa කියන මිනිස්සයා මාළු අල්ලන්න ඇවිල්ලා තියෙන මෙන්න මේ හතුව. මේ මාළු අල්ලන්න එනකොට මාළු අහුන්නේ නැති හින්දා මේ කට්ටිය මෙයා කරලා දිනනකොට පිළිපිට කකුලේ බැඳගෙන මේ ගල උඩ නිදාගෙන. ඉතින් ඒකට කබරගොයේ පහු වෙලා ඒක ඇදගත්තට පස්සේ මේ අද පාරට මෙයාත් ඒක මේ මුතුන් ගැටිච්චින්ද kaluwa watunu ඇල්ල කියලා නම දැట్లా තින්නේ. එහෙම තමයි මේ ඇල්ලට නම වැටලා තින්නේ. ඉතින් ඔය ලස්සන පිටපස්සෙන් තියෙන්නේ සුන්දර kaluwa watunu ඇල්ල. යාරින් රත්න ඇල්ල බලන්න එනවා නම් ඔයාලා අනිවාර්යයෙන් මේකත් බලන්න.